ආයුබෝවන් අදත් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම අද oven එකක් නැති කෙනෙක්ට කොහොමද ලිපේ පිට්සා එකක් හදාගන්නේ කියලා දෙන්න තමයි යන්නේ. ඉතින් මේ ක්‍රමය ගොඩාක් ලේසි. oven එකක් නැති කෙනෙක්ට මේ ක්‍රමය අත්හදා බලන්න පුළුවන්. එහෙනම් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මතක් කරනවා තාමත් මාව subscribe කරලා නැත්නම් විතරක් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟින් මෙන්න පුංචි සීනුවක් click කරන්න. මං අද පාන් පිටි කෝප දෙකක් අරගත්තා. ඒ කියන්නේ ග්‍රෑම් 300ක්. ඒ වගේම ඊස්ට් තේ හැඳි දෙකක් මම පාවිච්චි කරනවා මේකට. ඉතින් ඔයාලට මේ ප්‍රමාණයන් වෙනස් කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේම මම ඔලිව් තෙල් පාවිච්චි කරනවා අද. ඔලිව් තෙල් වෙනුවට ඔයාලට එළවලු තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අපිට තව උමනා කරනවා ලුණු ටිකක්, ඒ වගේම සීනි ටිකක්. ඉතින් අපි දැන් මේ දේවලුත් ලෑස්ති කරගෙන අපි බලමු ඊළඟට අපිට මොනවද උමනා කරන්න කියලා. ඉතින් ඔයාලා දන්නවද මේ තියෙන ඔරිගානෝ? ඉතින් මේ ඔරිගානෝ දාපුවම අපේ පිට්සා එක හොඳ සුවඳක් එනවා. ඉතින් තියෙනවා නම් ඔරිගානෝ පාවිච්චි කරන්න. අපිට තව මද උණුසුම් වතුර ටිකක් වුමනා කරනවා. ඒ වගේම අපිට මොසරෙල්ලා චීස් ටිකක් වුමනා කරනවා. ඉතින් මේ දේවල් තමයි අපිට වුමනා කරන්නේ. ඉතින් දැන් මම මුලින්ම කරන්නේ ඊස්ට් එකට සීනි තේ හැන්දක් එකතු කරලා ඒකට මද උණුසුම් වතුර ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම ඒක හොඳට මේ විදිහට කලවම් කරලා පැත්තකින් තියා ගන්නවා. දැන් මම මේ විදිහේ බෝල් එකක් අරගෙන ඒකට පාන් පිටියක දාගන්නවා. ඊට පස්සේ මම ඒකට සීනි තේ හැඳි එකමාරක් එකතු කරගන්නවා. ඒ වගේම ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ඒකටම මම ඔලිව් ඔයිල් මේස හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත අපේ ඊස්ට් එකත් මේකට දාගන්නවා. මම ඊස්ට් එක තිබුණු කෝප්පෙට තව වතුර ටිකක් දාලා මේ විදිහට හොදලා දාගත්තා. ඉතින් මම ඔයාලාට මේකේ පදම හරියට කියලා දෙන්නම්. ඉතින් වතුර ප්‍රමාණය කිව්වට වතුර ප්‍රමාණය වෙනස් වෙනවා පිටිවල වෙනස් වීම අනුව. ඉතින් ඒක නිසා ඔයාලා හරියට පදම දැනගන්න. පදම දැනගත්තොත් ඔයාලාට ඕනම ප්‍රමාණයක පිට්සා හදාගන්න පුළුවන්. ඉතින් දැන් මේ විදියට වතුර ටික ටික දාන ගමන් අපි මේක එක ගුලියකට එකතු වෙන විදියට පිටියක හදා ගන්න ඕනේ. ඉතින් මේ විදියට පත්තකින් අපිට ඒ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. තව පිටි ටිකක් භාජනයේ ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒ ටිකත් මේකට එකතු කරගෙන හොඳ පිටි මෝලියක් අපි හදාගමු. ඉතින් වතුර එකතු කරන්නේ පිටි ටික එකතු වෙන ප්‍රමාණය වෙනකන් විතරයි. මෙන්න මේ ගාන වෙනකන් විතරයි අපි වතුර එකතු කරන්නේ. දැන් ආයෙ වතුර එකතු කරන්නේ නැහැ. ඉතින් මං හිතනවා ඔයාලට ඒක හොඳට පැහැදිලි කියලා. දැන් මම අතට තෙල් ටිකක් ගාගෙන හැන්දේ තියෙන පිටි ටිකත් මේ විදියට අයින් කරලා හොඳට දැන් මම මේක අතින් අනන්න ගන්නවා. ඉතින් අපි බනිස් වලට පාන් වලට වගේ පිටියක මේක ගොඩාක් අනන්න ඕනේ නැහැ. විනාඩි 6ක් 7ක් වගේ අනාගත්තාම මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් දැන් ඔයාලා හොඳට බලා ගන්න මේක මම කොතනද අනල නවත්තන තැන කියලා. විනාඩි 4ක් 5ක් වගේ එක දිගට මේක අනාගෙන යද්දී ඔයාලාට තේරෙනවා අතට පිටි එක ගොඩාක් සිනිඳු වෙලා කියලා. ඉතින් මෙන්න මේ විදියට හොඳට පිටි මෝලිය අනා ගන්න. ඉතින් විනාඩි 5ක් විතර යද්දී මෙන්න මේ විදියට හොඳට සොෆ්ට් එකට එනවා.
දැන් මම මේකට ඔලිව් තෙල් මේස හැඳි භාගයක් මේ විදියට දාලා තව විනාඩි 2ක් විතර හොඳට අනා ගන්නවා. ඉතින් විනාඩි 2කට පස්සේ මෙන්න මේ විදියට හොඳට සොෆ්ට් එකට එනවා. ඊට පස්සේ දැන් මේක අපි ඩබල් සයිස් වෙනකන් වහලා තියන්න ඕනේ. ඉතින් මේ පිටිමෝලිය උඩින් වේලෙන නිසා මෙන්න මේ විදියට තෙල් ටිකක් උඩට ගාලා භාජනයේට තෙල් ටිකක් ගාලා වහලා තියන්න. ඉතින් ඒ අතරතුරේදී අපිට පුළුවන් අපේ එළවලු ටික ලෑස්ති කරගන්න. ඉතින් මම මෙතනදී සාමාන්‍ය තරමේ තක්කලි ගෙඩියක් මේ විදියට පෙති කපා ගත්තා. ඉතින් කුඩාවට කපාගත්තු සොසේජස් ටිකක්, ලුණු ටිකක්, ඒ වගේම මාළු මිරිස් ටිකක් තමයි මම පාවිච්චි කරන්නේ. දැන් මම ලිපේ හදන පිට්සා එකට උඩින් දාන ටොපින්ග්ස් වලට මේ විදියට ටිකක් තෙල් ටිකක් දාලා බැදලා අරගත්තා. දැන් අපි බලමු අපි පාවිච්චි කරන තක්කලි පේස්ට් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ තක්කලි පේස්ට් එක ගෙදරදිම හදාගන්න. ඉතින් ගෙදරදී හදාගන්න බැරි අයට පුළුවන් මේක සුපර් මාකට් වල කඩවල් වල තියෙනවා. ඉතින් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ගෙදරදී හදාගන්නව නම් හොඳට ඉදුණු තක්කලි වලට හොඳට නටන මෝදුර ටිකක් දාලා පොත්ත ගලවලා ඔයාලට පුළුවන් මේ විදියට චොප් කරලා අරගන්න. දැන් ඒකට ලුණු තේ හැඳි භාගයක්, ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, සීනි තේ හැන්දක්, ඒ වගේම ඔරිගානෝ තේ හැන්දක්, ඒ වගේම ඔලිව් තෙල් තේ හැඳි දෙකක්. ඉතින් මේ විදියට සේරම එකතු කරලා මම හොඳට මේක කලවම් කරගන්නවා. මේක ගොඩාක් සුවඳයි. ඔයගොල්ලොනුත් මේ විදියට හදලා බලන්න මේ පේස්ට් එක. හොඳ රසට එනවා මේක. දැන් අපි මේක පැත්තකින් තියලා අපේ පිටි එක බලමු. මේ තියෙන්නේ අපේ කලින් අනාගත්තු පිටිමෝලිය හොඳට පිපිලා තියෙනවා. දැන් මම අතර තෙල් ටිකක් ගාගෙන මේ විදියට ඒකේ තියෙන වායු බබළු අයින් කරගන්නවා. ඊට පස්සේ මම මේක පොඩි බෝලා වලට කඩා ගන්නවා. මෙන්න මේ විදියට බෝලා ටික ඔක්කොම කඩා ගමු. පෙටිග්‍රෑම් 300කින් බෝල 7ක් හදාගත්තා. ඉතින් දැන් බලමු කොහොමද පිට්සා එක හදාගන්නේ කියලා. ඉතින් මේ විදියට බෝලයක් අරගෙන මෙන්න මේ විදියට අපි රොටි වඩනවා වගේ හොඳට මේක තුනි කරගන්න. වටේ වාටිය ගොඩාක් තුනී කරන්න එපා. පොඩි ગેප් එකක් තියෙන විදියට මෙන්න මේ විදියට පිට්සා එක හදාගන්න. පිට්සා එකේ හැඩය මතුවෙන විදියට අපිට පුළුවන් ඒක අතින් කරගන්න. ඉතින් මේ විදියට පිට්සා ටික අපි හදාගමු. දැන් මම oven එකට පිට්සා 3ක් දානවා. ඊටු ටික මම ලිපේ හදාගන්නවා. ඉතින් oven එකට දාන එකට මම තැටියට මේ විදියට තෙල් ටිකක් ගාලා පිට්සා ටික මේ විදියට තැටියේ තියාගන්නවා. මේ තියෙන්නේ අපි ලිපේ හදාගන්න එක. ඉතින් මේ විදිහේ තැටියක් උඩ තියලා තමයි අපිට පීට්සා එක හදාගන්න පුළුවන්. ඔයාලා ගාව සාස්පාන් තියෙනවා නම් සාස්පානේ හදාගන්නත් පුළුවන්. ඉතින් මුලින්ම අපි අපේ තක්කලි පේස්ට් එක තමයි මේකට ගාන්නේ. ඊට පස්සේ චීස් ටිකක් මේ විදිහට උඩින් දාගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ කැමති විදිහට උඩින් අපේ ටොපින්ග්ස් ටික දාගන්න. ඔරිගානෝ ටිකක් මේ විදිහට උඩින් ඉහා ගන්න. ඊට පස්සේ තක්කලි තියලා මේ විදියට අපි කැමති විදියට අපිට මේක හදාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම උඩින් චීස් ටිකක් ඉහා ගන්න. එතකොට තමයි අපි දාපු ටොපින්ග්ස් ඔක්කොම හොඳට සෙට් වෙන්නේ. ඉතින් දැන් හරි අපිට පුළුවන් චීස් ටිකක් උඩින් දාලා මේක දැන් ලිපේ පුච්ච ගන්න. අපේ ලිපේ ගින්දර
ඔන් කරලා දැන් අපි මේක පුච්ච ගමු. චීස් එක හොඳට මිල්ට් වෙලා දිය වෙනකන් විතරක් අපි මේක වහලා තියන්න ඕනේ. ඉතින් මේ විදියට වටේට තෙල් ටිකක් ගාගත්ත ඉතින් මේක ටිකක් හොඳ ක්‍රස්ට් එකට එනවා. ඉතින් දැන් හරි මේක. අපි දැන් මේක වහලා තියමු. ඉතින් oven එකට දාන එකත් අපි ඉක්මනින් දාලා බාගමු. දැන් මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ අපි බේක් කරගත්තු අපේ පිට්සා ටික. ගොඩාක් හොඳට බේක් වෙලා තියෙනවා. ඉතින් ගොඩාක් හොඳට ඇවිල්ලා තියෙනවා. මම සෙල්සියස් අංශක 200ට විනාඩි 20ක් මේක බේක් කරගත්තා. ඉතින් ලිපේ ගින්දර හොඳටම අඩු කරලා විනාඩි 20ක් විතර හොඳට පුච්ච ගන්න. මේ තියෙන්නේ අපි oven එකකින් හදාගත්තු පිට්සා එක. වටේ හොඳට ක්‍රස්ට් එකට තියෙනවා. ගොඩාක් හයියත් නැහැ වටේ. මේ තියෙන්නේ අපි ලිපේ හදාගත්තු පිට්සා එක. ඒකත් ගොඩාක් හොඳට තියෙනවා. ඉතින් චීස් එක දෙකේම එක වගේ හොඳට දිය වෙලා ගිහිල්ලා තියෙනවා. දෙකේම රස එකමයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් මම දැන් ඔයාලට කඩලා පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි oven එකේ හදාගත්තු පිට්සා එක. ඉතින් ගොඩාක් හොඳට තියෙනවා. අනිවාර්යෙන් ඔයාලා මේ රෙසිපිය හදලා බලන්න. මේ තියෙන්නේ අපි ලිපේ හදාගත්තු පිට්සා එක. ඒකෙත් කිසිම වෙනසක් නැහැ. දෙකේම එකම විදිය. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් පහලින් සඳහන් කරන්න. ඉක්මනින්ම මේ විදිය වටිනා වීඩියෝ එකක් එක්ක නැවත මුණ ගැහෙමු. ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ දවසක්.